චලාවෙත් ඕෂි YouTube channel එකට ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි ගිය වීඩියෝ එකෙන් කතා කරේ passport එකකට online appointment එකක් දාගන්න හැටි. අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒ වගේම වැදගත් වෙන passport application එක fill කරන විදිය ඔයගොල්ලන්ට කියලා දෙන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි ඉතින් දැන් අපි බලමු මොකක්ද මේ වැරදි අවම හරිම ක්‍රමය කියලා. හරි මම පොඩි එක්සැම්පල් එකක් ගන්නම්. අපි අපොයින්ට්මන්ට් එකක් දාගෙන ගිහිල්ලා one day service හරි normal service හරි අපි passport එක ගන්න. කෙනෙක් normal service දානවා. දාලා මාසෙකමාරක් විතර බලන් ඉඳලා ආයි passport එක අතට ආවම නම වැරදිනම් ආයි polling වල රස්තියාද වෙන්න වෙනවා. ඒ වැරදි සිදු වෙන්න එක හේතුවක් තමයි අපි ඇප්ලිකේෂන් එක ෆිල් කරන ක්‍රමය. ගොඩක් අය පුරුදු වෙලා ඉන්නවා තමන්ගේ අත්අකුරු වලින් ෆෝම් එක එහෙම නැත්නම් ඇප්ලිකේෂන් එක ෆිල් කරන්න. අන්න ඒ නිසා සිදු වෙන්න පුළුවන් වැරැද්දක් ගැන තමයි ඉස්සෙල්ලා මම උදාහරණයකින් පැහැදිලි කරේ. ඒ වැරදි අපිට අවම කරගන්න පුළුවන් මේ online fill and printable කියන මෙතඩ් එකෙන්. අපි දැන් බලමු කොහොමද ඒක කරන්න කියලා. අපි Google search කරන්න ඕනේ immigration department කියලා. අපි immigration department එකේ official website එකට log වෙලා ඊට පස්සේ ඒකේ තියෙනවා passport කියලා tab එකක්. ඒක open කරගමු. ඊට පස්සේ අපිට පුළුවන් අපිට කැමති language එක තෝරගන්න සිංහල tamil කියලා. ඊට පස්සේ issue of passport tab එක open කරගන්නවා. ඒකේ issue of passport පිළිබඳ හැම තොරතුරක්ම include වෙනවා. අපි බලමු අපිට application එකක් කොහෙන්ද ගන්න පුළුවන් කියලා. අපිට application එකක් ගන්න පුළුවන් තැන් පහක් ගැන website එකේ සඳහන් වෙනවා. පළවෙනි එක විදිහට කොළඹ ආගමන විගමන දෙපාර්තමේන්තුව, දෙවැනියට කුරුණෑගල වවුනියාව මාතර නුවර කියන ප්‍රාදේශීය කාර්යාල වලින් ගන්න පුළුවන්. ඔබගේ ප්‍රදේශයේ ප්‍රාදේශීය ලේකම් කාර්යාල වලින් ඒ වගේම overseas ශ්‍රී ලංකන් මිෂන් එකෙන් ඒ වගේම අපිට printable version එක download කරගන්න පුළුවන්. අපිට මේ here කියන තැනින් මම ඉස්සෙල්ලා සඳහන් කර online fill කියන method එකට යන්න පුළුවන්. එතකොට මේ වගේ web එකක් තමයි ඉන්නේ. එතකොට ඕගොල්ලන්ට පළවෙනියටම තියෙනවා online fill and printable travel document application කියලා. ඊට පල්ලෙහින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් downloadable travel document application කියලා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට download කරලා print එක අරන් අත්අකුරෙන් පුරව ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් online fill printable document එක. ඒකේ ඉස්සෙල්ලම තියෙන කොටස කාර්යාලීය ප්‍රයෝජන සඳහා පමණයි. ඊට පස්සේ type of service normal service ද one day service ද කියලා අපිට choose කරන්න තියෙනවා. ඊට පස්සේ type of travel document all countries ද middle east countries ද නැත්නම් emergency certificate identity certificate කියලා select කරන්න තියෙනවා. පළවෙනියටම passport හදන කෙනෙක් නම් 3-4 කියන කොටස් fill කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඊට පස්සේ අපිට පස්වෙනියට තියෙන්නේ national identity card number එක. පරණ ID එක තියෙන අය V අකුර සමග අංක 9කුත් අලුත් ID එක තියෙන අය ඉලක්කම් 12කුත් ඇතුළත් කළ යුතුයි. surname, other name කියලා 6-7 කොටස් වල තියෙනවා. එතකොට අපි අපේ නමේ initials වලට මුල අකුරු වලට එන නම තමයි අපි surname කියන කොටසට ඇතුළත් කරන්න ඕනේ. එහෙනම් අපි උදාහරණයක් ගමු. කංකානිගේ ප්‍රසන්න පෙරේරා කියන නම. එතකොට ඒකේ අපිට කංකානිගේ කියන එක surname එක හැටියට අපි ඇතුළත් කරනවා. ඊතුරු ප්‍රසන්න පෙරේරා කියන නම other names යටතට අපි ඇතුළත් කරනවා. 8 වෙනි කොටස ලෙස අපිට fill කරන්න තියෙන්නේ අපේ permanent address එක. ඒ වගේම 8.1ට අපි ඉන්න district එක fill කරන්න ඕනේ. 9 වෙනි කොටස ලෙස අපේ උපන් දිනය. ඒකේ ඉස්සෙල්ලම date එක, month එක, year එක පිළිවෙලින් ඔයගොල්ලෝ දාගන්න ඕනේ.
10 11 කියන කොටස් අපිට අපේ උප්පැන්න සහතිකයේ ඉන්ක්ලූඩ් වෙන ඉන්ෆර්මේෂන්ස් වලින් තමයි ෆිල් කරන්න තියෙන්නේ. නම්බර් කියන තැනට අපේ බර්ත් සර්ටිෆිකේට් එකේ නම්බර් එක දාන්න ඕනේ. දිස්ත්‍රික් එකට අපේ බර්ත් සර්ටිෆිකේට් එකේ උඩ තියෙන දිස්ත්‍රික්කේ නම දාන්න ඕනේ. 11 place of birth ඒකත් උපැන්න සහතිකයේ සඳහන් වෙන place එක දාගන්න. 12 ස්ත්‍රී පුරුෂ භාවය දාන්න female ද male ද කියලා select කරන්න තියෙනවා. 13 තියෙන profession occupation job. ඕගොල්ලෝගේ දැන් කරන job එකේ position එක දාන්න පුළුවන්. නැත්නම් student කෙනෙක් නම් student කියලා අපිට දාගන්න පුළුවන්. 14න් අපෙන් අහන්නේ අපිට ද්විත්ව පුරවැසි භාවය තියෙනවද කියලා. ඒකේ yes no කියලා අපිට select කරන්න තියෙනවා. ඔයා yes කියන එක select කරා නම් පල්ලෙහා තියෙන dual citizenship කියන එක fill කරන්නත් ඕනේ. ඒ වගේම 17 18 කියන ඒවත් ඔයා fill කරන්න ඕනේ. 15න් ඔයාගෙන් අහන්නේ අපේ mobile number එක. ඒ වගේම 16න් email address එක. අනිවාර්යෙන් වැඩ කරන මොබයිල් නම්බර් එකක් එතනට දාන්න. මොකද passport එක ready වුණාම message එක එන්නේ මේ නම්බර් එකට. compulsory for dual citizenship holders. අපි අර 14 වෙනි එකේ yes select කරපු අය අනිවාර්යෙන් මේ 17 18 කියන කොටස් ඒගොල්ලෝ සම්පූර්ණ කරන්න ඕනේ. 17න් අහන්නේ foreign nationality. ඒ වගේම 18න් අහන්නේ foreign passport number. ඔයාගේ අනිත් පුරවැසි භාවයේ තියෙන රටේ විස්තර තමයි 17 18 කියන ප්‍රශ්න වලින් ඒගොල්ලෝ අහන්නේ. 19 වෙනි කොටසෙන් අහන්නේ මේ අයදුම්කරු අවුරුදු 16ට වඩා අඩු නම් එයාගේ අම්මා හෝ තාත්තා හෝ බාරකරුගේ ඩෙන්ටිටි කාඩ් නම්බර් එක හරි පාස්පෝර්ට් නම්බර් එක හරි තමයි ඒගොල්ලෝ අහන්නේ. 20 වෙනි කොටසේදී තමයි අපිට අත්සන් කරන්න තියෙන්නේ. ඒකත් කොටු දෙකක අපි අත්සන් කරන්න ඕනේ. ඒ කොටු වල තියෙන ඉරිවල ගෑවෙන්නේ නැති වෙන විදිහට තමයි අපි කොටු දෙකේම අත්සන් කරන්න ඕනේ. 21 වන කොටසේදී අපිට තියෙන අයදුම්කරුගේ ප්‍රකාශය. ඒක කියවලා ඕගොල්ලෝ අයදුම්කරුගේ අත්සන කෙනතන අත්සන් කරලා දිනය දාන්න ඕනේ. ඊට පහලින් තියෙන්නේ කාර්යාලීය ප්‍රයෝජනය සඳහා කියන කොටසක්. ඒක අපිට ෆිල් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි දැන් ඇප්ලිකේෂන් එක ෆිල් කරලා ඉවරයි. දැන් අපිට ඩවුන්ලෝඩ් කරලා හරි එවෙලෙම හරි print කරගන්න පුළුවන්. මම මේ online fill and printable document එකේ link එක description එකේ දාන්නම්. ඉතින් මේ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට වැදගත් වුණා කියලා හිතනවා නම් like කරලා comment කරලා share කරන්න. අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් ඉන්න.